මචං බලුතෙන් පටන් ගත්ත බිස්නස් එකේ පෝස්ට් එකක් WhatsApp ස්ටේටස් හරි Facebook කෝල් එකක් හරි ඔබ ෂෙයා කරන්න වෙන්න පුළුවන්. මේ ගමේ යාළුවන්ගේ ඒක නම් රියැක්ෂන් එක කොහොමද? ලයික් එකක්වත් නැහැ නේද? ඔබ කොච්චර වාව් දෙයක් කරත් අගමින් මිනිස්සුන්ට බෞද්ධයාවට මිනිස්සුන්ට කියලියෙත් නැහැ. මොකද මිනිස්සු ඔබ ටික කාලයක් ගිහිල්ලා මොකන්න වැඩි සක්සස් වෙලා. සසෙන් නැගලා යද්දි වටින් පිටින් කතා කරන්න පුළුවන්. ලයික් එකක් කමෙන්ට් එකක් මොකද දාපු නැති මිනිස්සුමයි අම්මඩලු මෙන්න මේ තියෙනවා දැක්ක අරකින් මේ විදිහට කියන්න පුළුවන්. මේක මතක තියාගන්න යාළුවා. මුලදී අප්පුඩි ගහන්නේ නැහැ කවුරු. මුලදී විසිල් ගහන්නේ නැහැ කවුරු. ඔබ දිනලා පෙන්නන්න. ඒක ඔබට හූකියෝ මිනිස්සු ඔබට අප්පුඩි ගහන. කවදාවත් ඒ වෙන්ද බද කරන දෙයට කවුරුත් ලයික් එකක්වත් දාන්න කියලා හිතන්න එපා. මොකද මට වුණත් එහෙමයි. මගේ WhatsApp ස්ටේටස් වල පර ගානක් තියෙනවා. ඒ ඉතින් අදම 5 දිනක්වත් මගේ ස්ටේටස් එකට රිප්ලයි කරන්න. ඉතින් ඔන්නෝකයි මිත්‍රය ඇත්ත. හොඳ දෙයක් කරනවා නම් ඒකට අද නෙවෙයි ප්‍රතිඵල හම්බෙන්නේ. තව ඉස්සරහට. කාලයක් තියෙන හැම දෙයකටම. ඒ කාලේ